හැම පිළිගන්න නිගස් YouTube channel එකට තිගොන්න කියව විදිහටම iPhone 12 unboxing video කරගෙන ආවා. ඉතින් ඔයාලා දන්න මේ රොකටත් මම iPhone 12 Pro pre-order කරලා තියෙනවා Pro එක. ඉතින් මගේ deliver date එක වැටලා තියෙනවා ලබන මාස 8 වෙනිදාත් 15 වෙනිදාත් අතර ඉතින් iPhone 12 Pro එකේ unboxing එකත් review එකත් ළඟදීම අරන් එන්නම්. ඒ වගේම අද අරගෙන එවල තියෙනවා iPhone 12 product rate 128GB device එකක්. ඉතින් අපි අද බලමු මේක unbox කරලා. ඒ වගේම මතක තියාගන්න iPhone 12 Pro එකක් deliver කරපු ගමන්ම අපි side to side comparison එකකුත් කරලා ඒ වගේම review එකක් කරමු මොනවාද specs සහ අනිකුත් වෙනස්කම් මොනවාද කියලා iPhone 12 එකයි 12 Pro එකයි compare කරලා. ඉතින් අද අපි unbox video එකක් විතරයි. ඉතින් product එක ගැන කතා කරද්දී ඔයාලා දැනටමත් දන්නවා ඇති ගොඩක් details product එක ගැන. ඉතින් ලොකෝ ඉම්ප්‍රූව්මන්ට් එකක් ඩිසයින් එක රීඩිසයින් එකක් ඉතින් අපි iPhone 5 එකෙන් පස්සේ මේ වගේ ඩිසයින් එකක් ආව පළවෙනි තව ඉතින් ඔයාලට මතක ඇති iPad Pro එකේ මේ වගේ ඩිසයින් එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් iPhone 12 එක අපිට ගන්න පුළුවන් 64GB ඉඳලා 128 up to 256GB වෙනකන් iPhone 12 එක ගන්න පුළුවන්. ඒ වගේම කැමරාස් දෙකක් එනවා ultra wide ඊට පස්සේ wide angle ඉතින් දෙකම 12 megapixel ඒ වගේම front facing camera එකත් 12 megapixel camera එකක්. ඉතින් ඒ වගේ depth review එකක් අපි ඉස්සරහට බලමු iPhone 12 Pro එකත් deliver කරාට පස්සේ. ඊට පස්සේ තවත් අලුතින් හඳුන්වලා දුන්න දෙයක් තමයි 5G. ඉතින් මේ වගේ Apple ලගේ පළවෙනි වතාවට තමයි device එකකට 5G capability එක release කරේ. ඉතින් ඒක ලොකු improvement එකක්. ඉතින් ලංකාවෙත් අපිට දැන් 5G එක ගොඩක් improve වෙන නිසා අපිට ඉස්සරහට 5G use කරන්න පුළුවන් වෙයි කියලා හිතන. දැනටත් මම හිතන්නේ කොළඹ අද ආසන්න ප්‍රදේශවල අපිට use කරන්න පුළුවන් 5G internet. ඉතින් තව video device එක ගැන කතා කරොත් අපි දන්නවා අලුතින් release කරපු ceramic shield එක අලුතින් හඳුන්වලා දුන්න ceramic shield glass එක. ඉතින් Apple කියන විදිහට දැනට තියෙන iPhone 10 එකේ ඉඳලා iPhone 12 අනිත් devices වලට වැඩිය 4 ගුණයක් ශක්තිමත් කියලා තමයි ceramic shield එක එයාලා හඳුන්වන්නේ. ඉතින් ඒ වගේම A14 chip එක අලුතින් හඳුන්වලා දුන්න. ඉතින් දැනට තියෙන smartphone වල chip වලට වඩා 50 ගුණයකින් ස්පීඩ් වැඩි කියලා තමයි Apple කියන්නේ. ඉතින් 6GB RAM එකක් තියෙනවා. ඉතින් අනිතිකුත් හැම දෙයක්ම අපි ඉස්සරහට කතා කරමු. අපි ඉස්සෙල්ලාම box එක unbox කරගමු. ඉතින් ඔයාලට පේනවා ඉතින් iPhone 12 product red එකක් තියෙනවා. ඉස්සරහට තව videos එනවා iPhone 12 Pro එක ගැනත් අපි video එකක් කරමු. ඊට පස්සේ alright ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 12 box එක තියෙනවා. ඊට පස්සේ side එකෙන් iPhone 12 එක ඊට පස්සේ iPhone ඊට පස්සේ back එක තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ පාර box එකේ design එක ගොඩක් flat design එකක් තියෙන. අපි අනිත් devices එක අනිත් boxes එක ගත්තාම මොකද Apple I think අවුරුද්දෙන් අවුරුද්දට මොන හරි දෙයක් අඩු කරනවා. ඉතින් මේ පාර charging dock එකයි earphone එකයි දෙකම include කරලා නැහැ box එකට. ඉතින් මේ වගේ ගොඩක් පැතලි box එකක් තමයි අපිට දීලා තියෙන්නේ. right අපි box එක unbox කරලා බලමු. right ඉතින් ඔයාලට මේ විදිහට ගත්තට පස්සේ box එක ඉස්සර පළවෙනි ඔයඩ් බලා ගන්න පුළුවන් iPhone 12 එකේ ෆොටෝ එකක්. ඊට පස්සේ මෙතන රතුපත් Apple logo එකක් iPhone කියලා මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ back එකට ගත්තට පස්සේ මෙතන තියෙනවා informations ටිකක් මොනවාද features කියන දේ. ඉතින් වෙනසවල අපි ගත්තාම අපිට box එකේ include වෙලා තියෙන accessories උනත් පෙන්නනවා. ඉතින් මෙතනදී පෙන්නලා තියෙන්නේ 5G එතකොට CDMA ඒ විස්තර ටික ඊට පස්සේ serial number එක. right අපි box එක open කරලා බලමු. ඉතින් box එක මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති phone එක back side එක උඩට එන විදිහට දාලා තියෙනවා. ඉතින් වෙනසරවල වල ගත්තාම display එක උඩ අතර එන විදිහට තමයි pack කරලා තියෙන්නේ. ඉතින් මේ පාර අපිට ගත්ත ගමන්ම phone එකේ back එක තමයි පේන්නේ. right ඉතින් ඔයාලට පේනවා ඉතින් color එක ගත්තාම ගොඩක් premium කියන red feeling එකක් නැහැ. කොහොමත් සාමාන්‍යයෙන් තැමිලි පාටට හුරු රතු පාටක් වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන microphone එකක් තියෙනවා. microphone එක flashlight එක wide angle lens එක camera එක ඒ වගේම ultra wide lens එක camera එක. right ඊට පස්සේ මෙතන power button එක volume rockers ඊට පස්සේ silent button එක තියෙනවා. ඊට පස්සේ sim card holder එක තියෙනවා පල්ලෙහෙන් ඔයාලට පේනවා ඇති එක. right ඊට අමතරව box එකේ අපිට include කරලා තියෙනවා USB type C to lightning connector එකක්. ඉතින් dock එකක් නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා sim card ejecting tool එක. ඊට පස්සේ dit paperwork ටික තියෙනවා. ඊට පස්සේ Apple sticker එකක් තියෙනවා. ඉතින් මෙච්චර කාලයක් Apple iPhone එකක් හරි iPad එකක් හරි on Apple device එකක් අපි ගත්තන් පස්සේ stickers දෙකක් include කරලා තිබුණා. ඉතින් මේ පාර එක sticker එකක් විතරයි අපිට හම්බෙලා තියෙන්නේ. right ඉතින් ඊට අමතරව මොකුත් නැහැ. accessories මොකුත් නැහැ. ඉතින් charging dock එකක්වත් earphone එකක් නැහැ කිව්ව විදිහටම.
රයිට් ඉතින් ඊට පස්සේ ෆෝන් එක මේ විදිහට ගත්තාම ඔයාලට පේනවා ඇති ඩිස්ප්ලේ එකේ white color stick එකක් තමයි මේ පාර ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් transparent stick එක ඇවිල්ලා නැහැ. රයිට් ඉතින් ඊට පස්සේ අපි බලමු මේ පැත්තෙන් සයිඩ් එක ගොඩක් හොඳ ප්‍රීමියම් ක්වොලිටි එකක් අතර ගත්තාම තේරෙනවා. අපි ෆෝන් එක මේ විදිහට ගත්තාම රයිට්. ඉතින් අපි මේක ස්ටික් එක ගලව ගමු දැනට. ඉතින් ඔයාලට පේනවා ඇති මේ පාරත් අපිට notch එක තියෙනවා. සුපරිද පරිදිම iPhone 10 එකේ පටන් ගත්ත notch එක තාමත් තව අවුරුද්දක්වත් එකක් අවුරුද්දක් දෙකක්වත් අනිවාර්යෙන් notch එක තියෙයි. ඉතින් Apple configure කරගන්නකම් කොහොමද Face ID එකයි camera එකයි under display හදාගන්න කියන එක. ඉතින් කොහොමද තව අවුරුද්දක් දෙකක්වත් අඩුම මම හිතනවා තියෙයි කියලා. ඉතින් මේ විදිහට ගත්තාම මාරම ප්‍රීමියම් feeling එකක් තියෙනවා iPhone එක අතර ගත්තාම. මොකද redesign එක නිසා. ඉතින් මේ විදිහට iPhone 11 එක එක්ක කම්පෙයාර් කරලා බලුවාම ගොඩක් හොඳ quality එකක් අතර වෙනම දැනෙනවා. ඉතින් බරෙමුත් ටිකක් අඩුයි iPhone 12 එක. ඉතින් මෙතනින් iPhone 11 Pro එක තියෙනවා. ඊට පස්සේ camera quality එක ඉතින් මම ඔයාලා මගේ WhatsApp group එකේ ඉන්නවා නම් මම WhatsApp group එකේ photo එකක් දැම්මා කියන එක මට අරගෙන ඒකේ බලලා බලා ගන්න පුළුවන් low light performance එක perfect. ඉතින් මම ගත්ත මම හිතුවේ නැහැ ඒ වගේ හොඳ quality එකේ photo එකක් මට ගන්න පුළුවන් ඒ කියලා. right ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා super retina XDR display එක. ගොඩක් හොඳ bright display එකක්. ඉතින් අපි බලමු ඉස්සරහට gaming වලදී මොන වගේ performance එකක් අපිට මේ display එකකින් ගන්න පුළුවන්ද කියන එකත්. ඉතින් Apple chipset එකත් එක්ක එතකොට Apple මේ පාර improve කරලා තියෙන හැම දෙයක් එක්කම අපිට පුළුවන් වෙයි හොඳ performance එකක් ගන්න gaming වලිමුත් photos වලින් videos වලින්. ඉතින් මම ඉස්සරහට හිතනවා දැනට මම ඉස්සරහට videos record කරන්නත් iPhone 12 එකකින් 12 Pro එකකින්. අපි බලමු ඉස්සරහට මගේ YouTube video සමහර විට එන්න පුළුවන් iPhone 12 එකෙම 12 Pro එකෙම මගේ camera එකට අමතරව. right ඉතින් මේ විදිහට ගත්තාම overall මේ ටික තමයි ඉතින් අපිට දැන් review කරන්න තියෙන්නේ. ඉතින් iPhone 12 Pro එක deliver කරපු ගමන්ම අපි comparison video එකක් කරමු. phone එකත් unbox කරලම. ඉතින් ඉස්සරහට තව වීඩියෝ එකක් එන්න තියෙනවා ස්මාර්ට් වොච් එකක් ටියර් ඩවුන් එකක් කවර් එක චෙක් කරන වීඩියෝ එකක්. ඒකත් මම ඉක්මනට අප්ලෝඩ් කරනවා. ඉතින් බලපු හැමෝටම ස්තුතියි. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්.